එළියටත් ඇහෙනවනේ ශබ්ද විකාශන යන්ත්‍ර දාලානේ තියෙන්නේ. ඒ හින්දා ඔය මේ පාර දිහාට ඇහෙන්න ඕනේ නෑ, පන්සලට ඇහුණාම හොඳටම ඇති. නෑ අර සමහරුන්ට ලෙඩක් තියෙනවා මේ මෙහෙ බණ දාලා බයිසිකලයක් අරන් යනවා ඇහෙන්නේ කොහාටද කියලා බලන්න. බලලා මෙහෙ සවුන්ඩ් ඔපරේට් කරන කියන මනුස්සයාට කියනවා මෙතෙන්ට හන්දියට ඇහෙන්නේ නෑ. මං ගෙන්නුවා දවසක් පින්නතුනේ. මං කිව්වා කොහෙද ගිහින් ඇහෙනවද බලන්න. මං කිව්වා කන් ඇහෙන්නේ නැද්ද කියලා. මේ පන්සල අපූර්ව ඇහෙනව නෑ හන්දිය දිහාට ඇහෙන්නේ නෑ. මං කිව්වා හන්දිය කාට අහන්නද? ඉතින් කවුරු ඉන්නවා එන්න එපා නේ. ඒ හින්දා මේ මම මේ අද දේශනා කරන පින්නතුනේ තුන්වෙනි ධර්ම දේශනාව. ජීවිතේ පුරුදු වෙන්න හෙට ඉඳන් පිළිවෙලක් කරගන්න, කට පරිස්සම් කරගෙන ජීවත් වෙන්න.